තුන හතර දෙක සසුන පිහිටුවීමේදී මුල්වන වාසනා භාගීය සූත්‍රය එහි පුණ්‍ය වාසනාව ගැන විග්‍රහ කරන සූත්‍රේ කුමක්ද මනෝ පුබ්බංගමා ධම්මා මනෝ සෙත්තා මනෝමය මනසාචේ පසන්නේන භාසතිවා කරෝතිවා තතෝ නං සුකමං වේති ඡායාව අනපායිනි ධම්මපදය යමක වර්ගේ කුසලා කුසල ධර්මයෝ සිත පිරට කොට ඇත්තාහ සිත මුල් කොට ඇත්තාහ සිතින්ම හටගත්තාහ ඉදින් යමෙක් පහන්නෝ සිතින් යමක් කියයිනම් හෝ කරයිනම් හෝ ඒ පුණ්‍ය කර්ම හේතුවෙන් හටගත් සැප විපාකය තමාව අත්නොහැර සිටින සෙවණැල්ලක් සෙයින් ඔහු පසුපස යයි මෙය පුණ්‍ය වාසනාව ගැන විග්‍රහ කරන වාසනා භාග්‍ය සූත්‍රය මහානාම සාක්‍ය රජු භාග්‍යවතුන් වහන්සේට මෙය කීවේය ස්වාමීනි මේ කපිලවස්තු නගරය වස්ත්‍රාභරණ ආදීනොත් සමෘද්ධිමත්ය සුලභ වූ ආහාර පාන ආදිය ඇත්තේය බොහෝ ජනයාද ඇත්තේය මිනිසුන්ගෙන් ගැවසී ගත්තේය බොහෝ තදබද වූ වීදි ඇත්තේය ස්වාමීනි ඒ මම භාග්‍යවතුන් වහන්සේව හෝ මනෝභාවනීය භික්ෂූන් හෝ ඇසුරු කොට සවස්වරුවේ කපිලවස්තු නගරයට ඇතුල් වන්නෙම් කැලඹී ගිය ඇතෙකුගේ උවත් ඉදිරියට යමි කැලඹී ගිය අස්වැයෙකුගේ උවත් ඉදිරියට යමි කැලඹී ගිය රතයක උවත් ඉදිරියට යමි කැලඹී ගිය ගැලක උවත් ඉදිරියට යමි කැලඹී ගිය පුරුෂයෙකුගේ උවත් ඉදිරියට යමි ස්වාමීනි ඒ අවස්ථාවේහි භාග්‍යවතුන් වහන්සේ අරඹයා පැවති මාගේ සිහිය නැති වෙයිමය ධර්මය අරඹයා පැවති සිහිය නැති වේ සංඝයා අරඹයා පැවති සිහිය නැති වේ ස්වාමීනි ඒ මට මෙසේ සිටේ මේ අවස්ථාවේ මම මරණයට පත් වෙන්නෙම් නම් මාගේ උපත කුමක් වේවිද පරලෝක කුමක් වේවිද මහා නාමේනි බය වෙන්න එපා මහා නාමේනි බය වෙන්න එපා ඔබගේ මරණය පවිටුවක් නොවන්නේ ඔබගේ කලුරිය කිරීම පවිටුවක් නොවන්නේ මහා නාමේනි සියු ධර්මයකින් සමන්විත වූ ආර්ය ශ්‍රාවකයා නිවනට නැඹුරු වූයේ නිවනට නැඹී සිටියේ නිවනට යොමෝ සිටියේ වේ ඒ කවර සියු ධර්මයකින්ද යත් මහා නාමේනි මෙහි ආර්ය ශ්‍රාවක තෙමේ බුදුරජුන් කෙරෙහි නොසෙල්වෙන ප්‍රසාදයකින් යුක්ත වූයේ වේ එනම් මෙසේ තේ භාග්‍යවතුන් වහන්සේ අරහන් වනසේක පෙර පරිදි දෙව් මිනිසුන්ගේ ශාස්ත්‍රෝ වනසේක බුද්ධ වනසේක භගවා වනසේක ධර්මයේ කෙරෙහි පෙර පරිදි සංඝයා කෙරෙහි පෙර පරිදි කඩනෝ සිල් ඇතිව පෙර පරිදි සමාධිය පිණිස පවතින ආර්යකාන්ත සීලයෙන් යුක්ත වූයේ වේ මහා නාමේනි එය මෙබඳු දෙයකි පෙරදිගට නැඹී ඇති පෙරදිගට නැඹුරු වී ඇති පෙරදිගට යොමු වී ඇති යම් ගසක් තිබේ ඒ ගස මුලින් කැපුව විට බිම වැටෙන්නේ කොයි පැත්තෙන්ද ස්වාමීනි නැමී තිබුණේ යම් දෙසකටද නැඹුරුව තිබුණේ යම් දෙසකටද
යොමුව තිබුණේ යම් දෙසකටද ඒ පැත්තෙන්ය. එසේයින්ම මහා නාමයෙනි මේ සිව් ධර්මයෙන් යුක්ත වූ ආර්ය ශ්‍රාවක තෙමේ නිවනට නැමුනේ නිවනට නැඹුරු වූයේ නිවනට නතු වූයේ වෙයි. මහා නාමයෙනි බය වෙන්න එපා. මහා නාමයෙනි බය වෙන්න එපා. ඔබගේ මරණය පවිතු වූක් නොවන්නේය. ඔබගේ කලුරිය කිරීම පවිතු වූක් නොවන්නේය. මෙය වාසනාව ගැන විග්‍රහ කරන වාසනා භාග්‍ය සූත්‍රයයි. සුඛකාමානි භූතානි යෝ දණ්ඩේන නහින්සති අත්තනෝ සුඛමේසානෝ පෙච්චසෝ ලබතේ සුකන්ති. උදාන පාළි දණ්ඩ සූත්‍රය. සත්වයෝ සැප කැමැත්තෝය. යමෙක් තමාගේ සැපේ සොයමින් ඒ සැප කැමැති සත්වයන්ට දඬුවමින් හිංසා නොකරයිද ඔහු පරලෝකීය විට සැප ලබයි. මේ වාසනාව ගැන විග්‍රහ කරන වාසනා භාගීය සූත්‍රයයි. ගුණං චේතර මානානං උජුං ගච්ඡති පුංගවෝ සබ්බාගාවි උජුං යන්ති නෙත්තේ උජුගතේ සති. නදියෙන් ඈතරවන ගවයන් අතර ප්‍රධාන ගවයා කෙලින් යයි නම් නායක ගවයා කෙලින් ගිය කල්ලි සියලු ගව දෙන්නොත් කෙලින් යති. ඒවමේව මනුස්සේසු යෝ හෝති සෙට්ට සම්මතෝ සෝචේව ධම්මං චරති පගේව ඉතරා පජා සබ්බන් රට්ටං සුඛං සේති රාජාචේ හෝති ධම්මිකෝති. අංගුත්තර නිකාය චතුක්ක නිපාතය අධම්මික සූත්‍රය. එසේයින්ම මිනිසුන් අතරද ශ්‍රේෂ්ඨයි සම්මත යමෙක් වෙයිද ඉතින් ඔහු ධර්මයේ හැසිරෙයිනම් අනික් ජනයා ගැන කවර කතාද? ඉතින් රජු ධාර්මික වෙයිනම් මුළු රටම සුවසේ වසයි. මෙය වාසනාව ගැන විග්‍රහ කරන වාසනා භාග්‍ය සූත්‍රයයි. භාග්‍යවතුන් වහන්සේ සැවැත් නුවර ජේතවනෙහි අනේ පිඬු සිටුගේ ආරාමයේ වැඩ වසනසේක. ඒ සමෙහි බොහෝ භික්ෂු භාග්‍යවතුන් වහන්සේගේ සිවුර සැකසීම කරති. නිමවන ලද සිවුර ඇති භාග්‍යවතුන් වහන්සේ තෙමසක් ඇවෑමෙන් චාරිකාවේ වඩින සේකැයි කියාය. එසමෙහි ඉසිදත්ත පුරාණ යන වඩු දෙටුවෝ කිසියම් කරුණක් උදෙසා සාදුක නම් නගරෙහි වාසය කරති. ඉසිදත්ත පුරාණ වඩු දෙටුවෝ බොහෝ භික්ෂූ භාග්‍යවතුන් වහන්සේගේ සිවුර සැකසීම කරත්ය. නිමවන ලද සිවුරු ඇති භාග්‍යවතුන් වහන්සේ තෙමසක් ඇවෑමෙන් චාරිකාවේ වඩින සේක් යයි යන කරුණ ඇසූහ. ඉක්බිති ඉසිදත්ත පුරාණ යන වඩු දෙටුවෝ මාර්ගෙහි පුරුෂයෙකු තැබූහ. එම්බා පුරුෂේ යම් විටක ඔබ අරහත් සම්මා සම්බුදු වූ භාග්‍යවතුන් වහන්සේ වැඩම කරනා අයුරු දකින්නේ නම් එවිට අපට දැනුම් දෙන්නේ. දෙතුන් දිනක් සිටි ඒ පුරුෂයා දුරින්ම වඩින්නා වූ භාග්‍යවතුන් වහන්සේව දැක්කේ. දැක ඉසිදත්ත පුරාණ වඩු දෙටුවන් කරා එළඹියේ. එළඹ ඉසිදත්ත පුරාණ වඩු දෙටුවන්ට මේ පැවසුවේ, හිමියනි, ඒ මේ අරහත් සම්මා සම්බුදු භාග්‍යවතුන් වහන්සේ වඩිනාසේක. දැන් යමකට කාලේ නම් එය දැනගත මැනව. ඉක්බිති ඉසිදත්ත පුරාණ වඩු දෙටුවෝ භාග්‍යවතුන් වහන්සේ වෙත එළඹියහ. එළඹ
භාග්‍යවතුන් වහන්සේට සකසා වන්දනා කොට භාග්‍යවතුන් වහන්සේගේ පසුපසින් උන්වහන්සේ අනුව ගමන් ගත්ත. ඉක්බිති භාග්‍යවතුන් වහන්සේ මගින් බැහැරව එක්තරා රුක් සෙවණක් වෙත එළඹිසේක. එළඹ පණවන ලද අසුනේ වැඩුන්සේක. ඉසිදත්ත පුරාණ වඩු දෙටුවෝ භාග්‍යවතුන් වහන්සේට සකසා වන්දනා කොට එකත්පස්ව හිඳගත්. එකත්පස්ව වුන් ඉසිදත්ත පුරාණ වඩු දෙටුවෝ භාග්‍යවතුන් වහන්සේට මෙය පැවසූහ. ස්වාමීනි, යම් කලෙක අපි භාග්‍යවතුන් වහන්සේ සැවැත් නුවරින් නික්ම කොසල් දනව්වේ චාරිකාවට වැඩම කරනාසේකැයි අසමුද, එසමෙහි අපට නොසතුටු සිතක් ඇතිවේ, දොම්නසක් ඇතිවේ. භාග්‍යවතුන් වහන්සේ අපගෙන් ඈතට වැඩම කරනාසේකැයි ස්වාමීනි, යම් කලෙක අපි භාග්‍යවතුන් වහන්සේ සැවැත් නුවරින් නික්ම කොසල් දනව්වේ චාරිකාවට වැඩම කළසේකැයි අසමුද, එසමෙහි අපට නොසතුටු සිතක් ඇතිවේ, දොම්නසක් ඇතිවේ. භාග්‍යවතුන් වහන්සේ අපගෙන් ඈතට වැඩම කළසේකැයි. ස්වාමීනි, යම් කලෙක අපි භාග්‍යවතුන් වහන්සේ කොසල් දනව්වෙන් නික්ම මල්ල ජනපදයේ චාරිකාවට වැඩම කරනාසේකැයි අසමුද, එසමෙහි අපට නොසතුටු සිතක් ඇතිවේ, දොම්නසක් ඇතිවේ. භාග්‍යවතුන් වහන්සේ අපගෙන් ඈතට වැඩම කරනාසේකැයි ස්වාමීනි, යම් කලක අපි භාග්‍යවතුන් වහන්සේ කොසල් දනව්වෙන් නික්ම මල්ල ජනපදයේ චාරිකාවට වැඩම කළසේකැයි අසමුද, එසමෙහි අපට නොසතුටු සිතක් ඇතිවේ, දොම්නසක් ඇතිවේ. භාග්‍යවතුන් වහන්සේ අපගෙන් ඈතට වැඩම කළසේකැයි ස්වාමීනි, යම් කලෙක අපි භාග්‍යවතුන් වහන්සේ මල්ල ජනපදයෙන් නික්ම වජ්ජි ජනපදයේ චාරිකාවට වැඩම කරනාසේකැයි අසමුද, එසමෙහි අපට නොසතුටු සිතක් ඇතිවේ, දොම්නසක් ඇතිවේ. භාග්‍යවතුන් වහන්සේ අපගෙන් ඈතට වැඩම කරනාසේකැයි ස්වාමීනි, යම් කලෙක අපි භාග්‍යවතුන් වහන්සේ මල්ල ජනපදයෙන් නික්ම වජ්ජි ජනපදයේ චාරිකාවට වැඩම කළසේකැයි අසමුද, එසමෙහි අපට නොසතුටු සිතක් ඇතිවේ, දුම්නසක් ඇතිවේ. භාග්‍යවතුන් වහන්සේ අපගෙන් ඈතට වැඩම කළසේකැයි ස්වාමීනි, යම් කලෙක අපි භාග්‍යවතුන් වහන්සේ වජ්ජි ජනපදයෙන් නික්ම කසී ජනපදයේ චාරිකාවට වැඩම කරනාසේකැයි අසමුද, එසමෙහි අපට නොසතුටු සිතක් ඇතිවේ, දුම්නසක් ඇතිවේ. භාග්‍යවතුන් වහන්සේ අපගෙන් ඈතට වැඩම කරනාසේකැයි ස්වාමීනි, යම් කලෙක අපි භාග්‍යවතුන් වහන්සේ වජ්ජ ජනපදයෙන් නික්ම කාසි ජනපදයේ චාරිකාවකට වැඩම කළසේකැයි අසමුද, එසමෙහි අපට නොසතුටු සිතක් ඇතිවේ, දුම්නසක් ඇතිවේ. භාග්‍යවතුන් වහන්සේ අපගෙන් ඈතට වැඩම කළසේකැයි ස්වාමීනි, යම් කලෙක අපි භාග්‍යවතුන් වහන්සේ කසී ජනපදයෙන් නික්ම මගධ ජනපදයේ චාරිකාවට වැඩම කරනාසේකැයි අසමුද, එසමෙහි අපට නොසතුටු සිතක් ඇතිවේ, දුම්නසක් ඇතිවේ. භාග්‍යවතුන් වහන්සේ අපගෙන් ඈතට වැඩම කරනාසේකැයි ස්වාමීනි, යම් කලෙක අපි භාග්‍යවතුන් වහන්සේ කසී ජනපදයෙන් නික්ම මගධ ජනපදයේ චාරිකාවට වැඩම කළසේකැයි අසමුද, එසමෙහි අපට නොසතුටු සිතක් ඇතිවේ, දුම්නසක් ඇතිවේ. භාග්‍යවතුන් වහන්සේ අපගෙන් ඈතට වැඩම කළසේකැයි ස්වාමීනි, යම් කලෙක අපි භාග්‍යවතුන් වහන්සේ මගධ ජනපදයෙන් නික්ම යලි කාසි ජනපදයේ චාරිකාවකට ආපසු වැඩම කරනාසේකැයි අසමුද, එසමෙහි අපට සතුටු සිතක් ඇතිවේ, සොම්නසක් ඇතිවේ. භාග්‍යවතුන් වහන්සේ අපට ආසන්න වනසේකැයි
ස්වාමීනි යම් කලෙක අපි භාග්‍යවතුන් වහන්සේ මගධ ජනපදයෙන් නික්ම යලි කාසි ජනපදයන්හි චාරිකාවට ආපසු වැඩම කළසේකයි අසමුද එසමෙහි අපට සතුට සිතක් ඇතිවේ සොම්නසක් ඇතිවේ භාග්‍යවතුන් වහන්සේ අපට ආසන්න වූසේකයි ස්වාමීනි යම් කලෙක අපි භාග්‍යවතුන් වහන්සේ කසී ජනපදයෙන් නික්ම යලි වජ්ජි ජනපදයේ චාරිකාවකට ආපසු වැඩමා කරන සේක්දයි අසමුද එසමෙහි අපට සතුටු සිතක් ඇතිවේ සොම්නසක් ඇතිවේ භාග්‍යවතුන් වහන්සේ අපට ආසන්න වන සේකයි ස්වාමීනි යම් කලෙක අප භාග්‍යවතුන් වහන්සේ කාසී ජනපදයෙන් නික්ම යලි වජ්ජි ජනපදයන්හි චාරිකාවට ආපසු වැඩම කළ සේකයි අසමුද එසමෙහි අපට සතුටු සිතක් ඇතිවේ සොම්නසක් ඇතිවේ භාග්‍යවතුන් වහන්සේ අපට ආසන්න වූ සේක ස්වාමීනි යම් කලෙක අපි භාග්‍යවතුන් වහන්සේ වජ්ජි ජනපදයෙන් නික්ම යලි මල්ල ජනපදයන්හි චාරිකාවට ආපසු වැඩම කරන සේකයි අසමුද එසමෙහි අපට සතුටු සිතක් ඇතිවේ සොම්නසක් ඇතිවේ භාග්‍යවතුන් වහන්සේ අපට ආසන්න වන සේකයි ස්වාමීනි යම් කලෙක අපි භාග්‍යවතුන් වහන්සේ වජ්ජ ජනපදයෙන් නික්ම යලි මල්ල ජනපදයන්හි චාරිකාවට වැඩම කළ සේකයි අසමුද එසමෙහි අපට සතුටු සිතක් ඇතිවේ සොම්නසක් ඇතිවේ භාග්‍යවතුන් වහන්සේ අපට ආසන්න වූ සේකයි ස්වාමීනි යම් කලෙක අප භාග්‍යවතුන් වහන්සේ මල්ල ජනපදයෙන් නික්ම යලි කොසල් දනව්වේ චාරිකාවකට ආපසු වැඩම කරන සේකයි අසමුද එසමෙහි අපට සතුටු සිතක් ඇතිවේ සොම්නසක් ඇතිවේ භාග්‍යවතුන් වහන්සේ අපට ආසන්න වන සේකයි ස්වාමීනි යම් කලෙක අප භාග්‍යවතුන් වහන්සේ මල්ල ජනපදයෙන් නික්ම යලි කොසල් දනව්වේ චාරිකාවට ආපසු වැඩම කළ සේකයි අසමුද එසමෙහි අපට සතුටු සිතක් ඇතිවේ සොම්නසක් ඇතිවේ භාග්‍යවතුන් වහන්සේ අපට ආසන්න වූ සේකයි ස්වාමීනි යම් කලෙක අප භාග්‍යවතුන් වහන්සේ කොසල් ජනපදෙහි සැවැත් නුවර බලා චාරිකාවට ආපසු වැඩම කරන සේකයි අසමුද එසමෙහි අපට සතුටු සිතක් ඇතිවේ සොම්නසක් ඇතිවේ භාග්‍යවතුන් වහන්සේ අපට ආසන්න වන සේකයි ස්වාමීනි යම් කලෙක අපි භාග්‍යවතුන් වහන්සේ සැවැත් නුවර ජේතවනේ අනේ පිණු සිටුවගේ ආරාමයේ වැඩවසන සේකයි අසමුද එසමෙහි අපට අනල්ප වූ සතුටු සිතක් ඇතිවේ අනල්ප සොම්නසක් ඇතිවේ භාග්‍යවතුන් වහන්සේ අපට ආසන්නව වැඩ සිටින සේකයි එසේ වී නම් වඩු දෙටුවනි ගීගෙදර වාසය කිරීම කරදරය කෙලෙස් වැඩෙන මගකි පැවිද්ද යනු ඉතා නිදහස් තැනකි එහෙයින් වඩු දෙටුවෙනි ඔබ විසින් අප්‍රමාදීවම වාසය කිරීම සුදුසුය ස්වාමීනි මේ ගීගෙදර කරදරයට වඩා වෙනත් කරදරයක් අතිශයම කරදරයක් ඉතා බලවත් කරදරයක් අපට ඇත්තේමය වඩු දෙටුවෙනි මේ ගීගෙදර කරදරයට වඩා ඔබට ඇති වෙනත් කරදරය අතිශයම කරදරය ඉතා බලවත් කරදරය කුමක්ද ස්වාමීනි මෙහි යම් කලෙක පසී නදී කුසල් රජු උයන් බිමට යන්නට කැමති වෙයිද එකල්හි අපි යම් ඒ පසේ නදී කොසල් රජුගේ පිටේ නැන්වීමෙහි සමත් ඇත්තු සිටිද්ද ඔවුන් සරසා පසේ නදී කොසල් රජුගේ ප්‍රිය වූ මනාප වූ යම් ඒ මහේසිකාවෝ සිටිද්ද ඔවුන් එක් අයකු පෙරටත් එක් අයකු පසුවටත් ඇත්තු පිට හිඳුවන්වනු ස්වාමීනි රාජකීයත්වයට ගැලපෙන සුවඳින් සැරසුණු ඒ සොහොයුරියන්ගේ සිරුරින් අමන සුවඳ මෙබඳු වේ. එකෙනෙහි වැසුම් හරනු ලැබූ සුවඳ කරඬුවකින් හමන යම් සුවඳක් ඇද්ද එබඳුය. ස්වාමීනි
සැපසේ වැඩුණු රාජ්‍ය කන්‍යාවන් වූ ඒ සොයිරියන්ගේ කයෙහි පහස මෙබඳු වේ. හිඹුල් පුළුන් වල හෝ කපු පුළුන් වල හෝ යම් සිනිඳු පහසක් ඇද්ද එබඳු වේ. ස්වාමීනි, ඒ අවස්ථාවේ වනාහි හස්තියා රැකගත යුත්තේ වෙයි. ඒ නැගිනිවරුනුත් රැකගත යුත්තාහු වෙත්. තමාවත් රැකගත යුත්තේ වෙයි. ස්වාමීනි, අපි ඒ නැගිනිවරුන් පිළිබඳව පාපී සිතක් ඉපද වූ බවක් විශේෂ කොට නොදනිමු. ස්වාමීනි, මේ වනාහි ගී ගෙදර කරදරයට වඩා අපට ඇති වෙනත් කරදරය අතිශයින්ම කරදරය. ඉතා බලවත් කරදරය වේ. එසේ වීනම් වඩු දෙටුවෙනි, ගී ගෙදර වාසය කිරීම කරදරය. කෙලෙස් වැඩෙන මගකි. පැවිද්ද යනු ඉතා නිදහස් තැනකි. එයින් වඩු දෙටුවනි, ඔබ විසින් අප්‍රමාදීවම වාසය කිරීම සුදුසුය. වඩු දෙටුවනි, සස්තර ධර්මයකින් යුක්ත වූ ආර්ය ශ්‍රාවක තෙමේ සිව් අපායෙන් මිදුනේ නියති වශයෙන් නිවන පිහිටකොට සෝවාන් වූයේ වෙයි. ඒ කවර සතරකින් දෙයත් වඩු දෙටුවනි, මෙහිලා ආර්ය ශ්‍රාවක තෙමේ බුදුරජුන් කෙරෙහි නිසක බවට පත්ව නොසෙල්වන පැහැදීමෙන් යුක්ත වූයේ වෙයි. මෙසේත් ඒ භාග්‍යවතුන් වහන්සේ දෙව් මිනිසුන්ගේ ශාස්තෘ වනසේක, බුද්ධ වනසේක, භගවා වනසේක, ධර්මය කෙරෙහිත් පෙරසේ, සංඝයා කෙරෙහිත් පෙරසේ, පාවගිය මසුරු මල ඇති සිතින් ගිහි ගෙදර වසන්නේ වෙයි. එනම් දන් දීම පිණිස වෙන්කල දේ ඇතිව සෝදාගත් අත් ඇතිව දන් දීමේ ඇලුනේ අන්‍යයන්ගේ ඉල්ලීමට සුදුසූයේ දන් බෙදීමේ ඇලුනේ වේ. වඩු දෙටුවෙනි, මේ සතර ධර්මයෙන් යුක්ත වූ ආර්ය ශ්‍රාවක තෙමේ සිව් අපායෙන් මිදුනේ නියත වශයෙන් නිවන පිහිටකොට සෝවාන් වූයේ වෙයි. වඩු දෙටුවෙනි, ඔබ දෙදෙන වනාහි බුදුරජුන් කෙරෙහි නිසක බවට පත්ව නොසෙල්වෙන පැහැදීමෙන් යුක්ත වූවාහුය. මෙසේත් ඒ භාග්‍යවතුන් වහන්සේ පෙරසේ දෙව් මිනිසුන්ගේ ශාස්තෘ වනසේක, බුද්ධ වනසේක, භගවා වනසේක, ධර්මය කෙරෙහි පෙරසේ, සංඝයා කෙරෙහි පෙරසේ දීමට සුදුසු යම් කිසිවක් තම නිවසේ ඇද්ද ඒ සියල්ල කලණ දහම් ඇති සිල්වතුන් විෂේ නොබෙදා ඇද්ද වඩු දෙටුවෙනි, එකිමෙකයි අඟියුද යම් මේ දන් බෙදීමෙහිලා යම් කෙනෙක් ඔබ දෙදෙනාට සමසමව සිටිත් නම් එබඳු මිනිස්සු කොසල් දනව්වේ කොපමණ ඇද්ද? ස්වාමීනි, අපට ලාභයකි. ස්වාමීනි, අපට මනාවු ලාභයකි. යම් බඳු අපගැන භාග්‍යවතුන් වහන්සේ මේ අයිරින් දන්නාසේක. මේ වාසනාව ගැන විග්‍රහ කරන වාසනා භාග්‍ය සූත්‍රයයි. ඒක පුප්පං වජිත්වාන සහස්සංකප්ප කෝටියෝ ද්වේ චේව මනුස්සේච සෙස්සේන පරිනිබ්බුතෝති. තේරගාථා පාලි ඛණ්ඩ සුමනස් තේරගාථා. එක් සමම්මල පූජා කොට ආයුෂ් කල්පේ නම් වූ ආත්මභාව දහසක් දෙව්ලොවත් මිනිස් ලොවත් සැරිසරා ඉතිරි වූ පිනෙම් පිරිනිවීමට පත්තු නෙමි. මේ වාසනාව ගැන විග්‍රහ කරන වාසනා භාග්‍ය සූත්‍රයයි. අස්සත්තේ හරිතෝ භාසේ සම්විරුල් හම්මි පාදපේ ඒකං බුද්ධ ගතන් සඤ්ඤං අලබිසං පතිස්සතෝ. ඉතින් හොඳින් වැඩී ගිය නිල්වම් පත්‍ර ඇති බබලන බෝගුරුකක් සෙවණෙහි වුන් මම මනා සිහියෙන් යුතුව එකම බුද්ධානුස්සති සංඥාව ලැබුවෙමි. අජ්ජතිංසං තතෝ කප්පා නාබිජානාමි දුග්ගති තිස්සෝ විජ්ජා සච්චිකතා තස්සා සංඥාය වාස් වාහසාති. තේරගාථා පාලි සන්ධිතත් තේර ගාථා.
ඒ කල්පයෙන් දැන් 30 වෙනි කල්පයයි මෙතෙක් කල් දුගතියක ගිය බවක් නොදනිමි බුද්ධානුසති සංඥා වැඩු වාසනාවෙන් ත්‍රිවිද්‍යාව සාක්ෂාත් කරන ලද්දේ මේ වාසනාව ගැන විග්‍රහ කරන වාසනා භාග්‍ය සූත්‍රයයි පින්ඩාය කෝසලං පුරං පාවිසි අග්ග පුග්ගලෝ අනුකම්පකෝ පුරේ භත්තං තණ්හා නිග්ගාතකෝ මුනි අග්‍ර පුද්ගලයාණන් වූ දේව මිනිසුන්ට අනුකම්පා ඇති තෘෂ්ණාව නසන ලද ශාක්‍ය මුනීන්ද්‍රයන් වහන්සේ කොසල් නුවරට පෙරවරු බත් කාලේ පිඬු පිලිස වැඩිසේක පුරිසස්ස වටං සක්කෝ බත්තේ සබ්බ පුප්පේහි ලංකතෝ සෝ අද්දසායි සම්බුද්ධං බික්කු සංඝ පුරක්කතං පුරුෂයෙකුගේ අතේ නොඑක් මලින් අලංකාර කරන ලද හිස පළඳින මල් දමක් තිබුණේය ඔහු භික්ෂු සංඝයා විසින් පෙරටු කරන ලද සම්බුදු රජුන්ව දැක්කේය පවිසන්තං රාජමග්ගේන දේව මානුෂ පූජිතං හට්ටෝ චිත්තං පසාදෙත්වා සම්බුද්ධ මුපසංකමි රජමාවතෙන් පිවිසෙන්නා වූ දිවි මිනිසුන් විසින් පුදන ලද්දා වූ සම්බුදු රජුන් කෙරෙහි සිත පාදවාගෙන සතුටු වූයේ උන්වහන්සේ වෙත එළමියේ සෝතං වටංසකං සුරග්ගින් වන්නවන්තං මනෝරමං සම්බුද්දස්සු පනාමේසි පසන්නෝ සේහි පාණි ඔහුගේ සුවඳවත් වූ මනා පැහැති මනරම්ම ඉස්පලඳින මල්දම පහන් සිතින් යුතුව සියාතින් සම්බුදුරජාණන්ට පිදුවේ තතෝ අග්ගි සිකා වන්නා බුද්දස්ස ලපනන්තර සහස්ස රන්සී විජ්ජුරීව ඔක්කා නික්කමි ආනන එකල්ලි බුදුරජුන්ගේ ගිහි සිළු පැහැගත් තොල් සංගල අතරින් දහස් රැස් ඇති විදුලි එළියක් බඳු ආලෝකයක් මොවින් නික්ම ගියේ පදක්කිනං කරිත්වාන සීසේ ආදිච්ච බඳුන නික්කත්තුම් පරිවත්තෙත්වා මුද්දනන්තර දායත යාලෝකයේ ආදිච්ච බඳු බුදුරජුන්ගේ සිරස පැදකුණු කොට තුන්වරක් කරකැවි සිරස අතරින් නොපෙනී ගියේය ඉදන් දිස්වාන අච්චරියං අද්භූතං ලෝමහංසනං ඒකංසං චීවරං කත්වා ආනන්දෝ ඒතද බ්‍රූවි ලොඹු දැහැ ගැනීම ඇතිවන මේ ආශ්චර්ය වූ අද්භූත සිදුවීම් දැක ආයුෂ්මත් ආනන්ද තෙරණුව සිවුර ඒකාංශ කොට පොරවාගෙන වන්දනා කොට මේ පැවසුවහ කෝ හේතුසිත කම්මාය ව්‍යාකරෝහි මහා මුනේ ධම්ම ලෝකෝ භවිස්සති කංකා විතර නෝ මුනේ මහා මුනීන්ද්‍රයන් වහන්ස මදසිනා පහල කිරීමට හේතු කුමක්දැයි වදාළ මැනව දහම් ආලෝකේ වන්නේය මුනිදානන් වහන්ස අපගේ සැකේ දුරුකොට වදාළ මැනව යස්සතං සබ්බ ධම්මේසු සදා ඥානං පවත්තති කංකා වේමති කන්තේරං ආනන්දං ඒතද බ්‍රූවි යම් කෙනෙකු තුල හැම කල්ලි සියලු ධර්මයන් පිළිබඳව අවබෝධය පවතීද ඒ බුදුරජාණන් වහන්සේ සැකෙන් ඇති වූ විමතිය ඇති ආයුෂ්මත් ආනන්ද තෙරුන්ට මේ වදාළසේක යෝසෝ ආනන්ද පුරිසෝ මයිචිත්තම් පසාදේ චතුරාසීති කප්පාණි දුග්ගතින්න ගමෙසති ආනන්දේනි යම් මේ පුරුෂෙක් මා කෙරෙහි සිත පාදවා ගත්තේද ඔහු කල්ප 84ක් දුගතියට නොයන්නේ දේවේසු දේව සෝභග්ගං දිබ්බන් රජ්ජං පසාසිය
මනුජේසු මනුජින්දෝ රාජාරත්තේ භවිසති. දෙවියන් අතර දිව්‍ය සෞභාගයෙන් අග්‍රව දිව්‍ය රාජකොට මිනිස්ලොව මිනිසුන්ට අධිපතිව රටෙහි රජවන්නේය. යෝචරිමං පබ්බ ජිත්වාන සච්චිකත්වාන ධම්මතං පච්චේක බුද්ධෝ දූතරාගෝ වටංසකෝ නාම භවිස්සති. ඕ අන්තිම භවයේදී පැවිදිව චතුරාර්ය සත්‍ය සාක්ෂාත් කොට නසන ලද රාග ඇතිව හිසේ පළඳින මල් දම වන වටංසක නමින් පසේ බුදුවන්නේය. නත්ති චිත්තේ පසන්නම්හි අප්පිකා නාම දක්කිනා තථාගතේවා සම්බුද්දේ අතවා තස්ස ශාවකේ. සම්බුද්ධ වූ තථාගතයන් කෙරෙහි හෝ ඒ තථාගතයන්ගේ නිකලෙ ශ්‍රාවකයෙකු කෙරෙහි හෝ සිත පහදවාගත් කල්ලි ස්වල්ප දානයක් යයි කිව හැකි දෙයක් නැත්තේය. ඒවං අචින්තියා බුද්ධා බුද්ධ ධම්මා අචින්තියා අචින්තියේසු පසන්නානං විපාකෝ හෝති අචින්තියෝති. මෙසේ බුදුරජාණන් වහන්සේලා සිතාගත නොහැකි ගුණ ඇතිසේක. බුදුරජුන් විසින් වදාන ලද ධර්මයෝ සිතාගත නොහැකි ගුණයෙන් යුක්තහ. සිතාගත නොහැකි ගුණස්කන්ධයෙන් එබි බුද්ධාදී උතුමන් කෙරෙහි සිත පහදවාගෙන සිටින්නවුන්ට සිතාගත නොහැකි තරම් සැප විපාක ලැබෙන්නේ. මෙය වාසනාව ගැන විග්‍රහ කරන වාසනා භාග්‍ය සූත්‍රයයි. මහණෙනි, මම මේ හිතා පහන් සිත් ඇති පුද්ගලයෙකු පිළිබඳව මගේ සිතින් ඔහුගේ සිත මෙසේ පිරිසිඳ දනිමි. මේ පුද්ගලයා ඉරියව පවත්වන්නේ යම්සේද, පිළිවෙතකට පිළිපන්නේ යම්සේද, මාර්ගයකට ගොඩ වූයේ යම්සේද, මොහු මේ අවස්ථාවේ මරණයට පත්වන්නේ නම්, හිසෙන් ඔසවාගෙන ආ බරක් විමතබන්නේ යම් අයුරින්ද, එසේයින්ම සුගති උපදී. ඒට හේතු කුමක්දයක්? ඔහුගේ සිතම ඉතා පහන්ව ඇති නිසායි. මෙසේ මෙහි ඇතැම් සත්වයෝ සිත පහන්වීම හේතුවෙන් කයබිඳී මරණින් මතු සුගති සංඛ්‍යාත ස්වර්ග ලෝකෙහි උපදිති. භාග්‍යවතුන් වහන්සේ මෙ කරුණ වදාළසේක. ඒ අර්ථය මෙසේත් කියන ලැබේ. පසන්න චිත්තං ඤත්වාන ඒකච්ඡං ඉද පුග්ගලං ඒතමත්තං ව්‍යාකාසී බුද්ධෝ භික්ඛූන සම්තිකේ. මේ ඇතැම් පුද්ගලයෙකු ඉතා පහන් සිතින් යුතුව සිටිනා බව දැනගත් බුදුරජාණන් වහන්සේ භික්ෂූන්හට මෙ කරුණ වදාළසේක. ඉමාම්මි ඡායං සමයේ කාලං කෛරාත පුද්ගලයෝ සුගතින් උපපජ්ජෙය චිත්තං හිස්ස පසාදිතං චේතෝ පසාද හේතුහි සන්තා ගච්ඡanti සුග්ගති. ඉදින් මේ පුද්ගලයා මේ අවස්ථාවේ මරණයට පත් වෙයි නම් සුගතියේ උපදින්නේ. ඔහුගේ සිත ඉතා පහන්ව ඇති නිසාය. සිත පහන් වීම හේතුවෙන්ම සත්වයෝ සුගතියේ උපදිති. යතා බතන් නික්කිපෙය්‍ය ඒව මේවන් තථාවිදෝ කායස්ස බේදා සප්පඤ්ඤෝ සග්ගංසෝ උපපජ්ජතිති ඉති උත්තක පාළි පසන්න පුද්ගල සූත්‍රය. හිසින් ගෙනා බරක් බිම තබන්නේ යම්සේද ඒ අයුරුමය, ඒ බන්දුමය, ඒ ප්‍රඥෝ පුද්ගලයා කයමිඳී යාමෙන් පසු සුගතියේ උපදින්නේ. අයම්පි අත්තෝ වුත්තෝ භගවතා ඉතිමේ සුතන්ති. මෙම අර්ථයත් භාග්‍යවතුන් වහන්සේ විසින් වදාරන ලද්දේයි මෙසේ මා විසින් අසන ලද්දේය. මේ වාසනාව ගැන විග්‍රහ කරන වාසනා භාග්‍ය සූත්‍රයයි. සුවන්න චදනන් නාවං නාරි ආරුය්‍ය තිට්ටසි.
ඕගාහසේ පොක්කරණින් පදුමන් චින්දසි පානිනා පින්වත් දිව්‍ය අප්සරාවෙනි තී රන් පියස්සකින් වසා ඇති රන් නැවකට නැගී සිටින්නේ මේ පොකුණට බසින්නී වෙයි අතිම් පියුමක් නෙලන්නී වෙයි කේන තේතාදිසෝ වන්නෝ ආනුභාවෝ ජුතිචතේ උපජ්ජන්තිචතේ භෝගා ඒකේචි මනසිජ්ජිතා පුච්චිතා දේවතේ සංඝ කිස්ස කම්මස්සිදම් පලං තිට එබඳු ශරීර වර්ණේකුත් ආනුභාවේකුත් බැබලීමකුත් ලැබුණේ කුමන පිනකින්ද සිතින් කැමැතිවන ලද යම්කිසි භෝග සම්පත් ඇද්ද ඒවත් උපදිති අප විසින් අසන ලද දේවතා වියනි මේ පැසසුම් ලබන ඵලය කුමන කර්මයකින් ලද දෙයක්ද සා දේවතා අත්තමනා දේවරාජේන පුච්චිතා පඤ්ඤම් පුට්ටා ව්‍යාකාසී සක්කස්ස ඉතිමේ සුතං සක්දිවි රජු විසින් අසන ලදව සතුට සිතින් යූ ඒ දේවතාවේ අසන ලද ප්‍රශ්නෙට සක්දෙවිඳුන්ට මෙසේ පිළිතුරු දුන්නායයි මා විසින් අසන ලදී අද්දානම් පටිපන්නාහං දිස්වාතූප මනෝරමං තත්ත චිත්තං පසාදේසින් කස්ස පස්ස යසස්සිනෝ දීර්ඝ ගමන් මාර්ග කියමින් සිටි මම යස කීර්ති ඇති කාශ්‍යප බුදුරජුගේ ධාතුපීටි මනරම් චෛත්‍යරාජයා දැක ඒ බුදු ගුණ කෙරෙහි සිත පහදවා ගත්තෙමි පදුම පුප්පේහි පූජේසින් පසන්නාසේහි පාණිහි තස්සේව කම්ම ලස්ස පලම් විපාකෝ ඒතාදිසං කත පුඤ්ඤා ලබಂತಿ විමානවත්තු පාලි නාවා විමානවත්තු පහන්සිතින් යුතුව සියාතින් නෙළුම් මලින් පූජා කළෙමි මේ ඒ පුණ්‍ය කර්මයේ ඵල විපාකයයි කළපින් ඇත්තෝ මෙවැනි සැප ලබත් නොවැ මේ වාසනාව ගැන විග්‍රහ කරන වාසනා භාග්‍ය සූත්‍රය දන් දීම පිළිබඳ කතාවය සිල් රැකීම පිළිබඳ කතාවය ස්වර්ගයේ පිළිබඳ කතාවය පින් කිරීම ගැන කතාවය පුණ්‍ය විපාකය ගැන කතාවය මේ වාසනාව ගැන විග්‍රහ කරන වාසනා භාග්‍ය සූත්‍රය අපිචාපි පංසු තූපේසු උද්දිස්ස කතේසු දස බල ධාරාණං තත්තපි කාරං කත්වා සග්ගේසු නරා පමෝදන්ති දස බල ධාරී බුදුරයන් වහන්සේලා උදෙසා උන්වහන්සේලාගේ ධාතු තැන්පත් කොට කරන ලද මැටි ස්තූපයන්ට නමුත් පූජා සත්කාර කළ මිනිස්සු දෙව්ලෝ ඉපදී සතුට වෙති මේ වාසනාව ගැන විග්‍රහ කරන වාසනා භාග්‍ය සූත්‍රය දේව පුත්ත ශරීර වන්නා සබ්බේ සුභ ගසන්තිති උදකේන පන්සුන් තේමෙත්වා තූපං වඩ්ඩේත කස්සපං දිව්‍ය පුත්‍රයෙකුගේ ශරීර වර්ණේ බඳු පැහැ ඇති සියලු සුන්දරත්වයෙන් යුතු සතහන් ඇති තැනැත්තී දියෙන් පස්තෙම තෙමා කාශ්‍යප බුදුරජුන්ගේ සෑය ලොකු කරන්නේද අයං සුගත්තේ සුගතස්ස තූපෝ මහේසිනෝ දස බල ධම්ම ධාරිනෝ යස්මින් ඉමේ දේව මනුජා පසන්නා කාරං කරොන්තා ජරා මරණා පමුච්චරේති සොඳුරු අත්පා ඇති යම් ස්තූපයක් කෙරෙහි පහන් සිටතිව මේ දෙවි මිනිසු පූජා සත්කාර කරන්නා වූ ජරා මරණෙන් නිදහස් වෙද්ද මේ මහා ඍෂි වූ දස බල ධාරී වූ ඒ සුගතයන් වහන්සේගේ ස්තූපයයි මේ වාසනාව ගැන විග්‍රහ කරන වාසනා භාග්‍ය සූත්‍රය උලාරං වත තන්නාසි යාහං තූපං මහේසිනෝ පුප්පලානීච චත්තාරි මාලංච අබිරෝපයින්
මහර්ෂි වූ බුදු රජුන්ගේ යම් සෑයක් තිබුණේද මම මේ සෑයට මහනිල් මල් සතරකුත් මල් මාලවකුත් උඩින් තබා පූජා කළෙමි ඒකාන්තයෙන් ඒ උදාර වූ පින්කමක්ය අච්චතින් සන්තතෝ කප්පා නාබිජානාමි දුග්ගති විනිපාතතං ගච්ඡාමි තූපං පූජෙත් සන්තුනෝති එදා සිට අදට කල්ප 30කි මෙතෙක් කලත් දුගතියට ගිය බවක් නොදනිමි ශාස්ත්‍රොන් වහන්සේගේ ධාතු චෛත්‍යයට පූජා පවත්වා විනිපාත නරකයට නොගියමි මේ වාසනාව ගැන විග්‍රහ කරන වාසනා භාගයේ සූත්‍රයයි කන්තිස්ස ලක්කන දරස්ස විජිත විජයස්ස ලෝකනාතස්ස සතසහස් සංකප්පේ මුදිතෝ තූපං අපූජේසු දෙතිස් මහා පුරුෂ ලක්ෂණ දරා වැඩ සිටි දිනාගත් මාර යුද ඇති ලෝකනාථයන් වහන්සේගේ ස්තූපේට පූජා පවත්වා ලක්ෂයක් ආයුෂ් කල්ප ලැබ මම සතුටු වූයෙමි යං මායා පසු තම් පුඤ්ඤං තේනච පුඤ්ඤේන දේව සෝභග්ගං රජ්ජානිච කාරිතානි අනාගන්තුන විනිපාතං මා විසින් යම් පිනක් රැස් කරන ලද්දේද ඒ පිනෙන් විනිපාත නිරේට නොගොස් දෙවියන් අතර සෞභාග්‍යයට පැමිණෙමි මිනිස් ලොව රජකම්ද කරන ලද්දේය යං චක්කුං අදන් තදමකස්ස සාසනේ පනිහිතං තත චිත්තං තම්මේ සබ්බං ලද්දං විමුත්ත චිත්තම්මේ විදුතලතෝති දමනේ නොවන් දමනේ කරන බුදුරජුන්ගේ සසුනේ ලබන යම් දහම් ඇසක් ඇද්ද එසේම මනමින් පිටුවාගත් යම් සිතක් ඇද්ද මේ හේතුවෙන් සියලු සම්පත් ලබන ලද්දේය තෘෂ්ණාවල සිනදමා කෙලෙසුන්ගෙන් මිදුණු සිත් ඇතිවීමි මේ වාසනාව ගැන විග්‍රහ කෙරෙන වාසනා භාග්‍ය සූත්‍රයයි සාමා කපත්තෝදන මත්ත මේවහි පච්චේක බුද්දස්මින් අදාසී දක්කිනම් විමුත්ත චිත්තේ අකිලේ අනාසවේ අරණ විහාරිම්හි අසංග මානසේ කෙලෙසුන්ගෙන් මිදුණු සිත් ඇති කෙලෙස් කුල් නැති ආශ්‍රව නැති නිකලෙස් විහෙරණයෙන් වසන නොවැළෙනු සිත් ඇති පසේ බුදුරජුන් උදෙසා ඌරුහැල් දහන්නේ නැලියක පමණ වූ බතකින් දානයක් පූජා කළමි තස්මින්ච ඕකප්පයි ධම්මමුත්තමං තස්මින්ච ධම්මේ පනිදේසින් මානසං ඒවං විහාරීහි මේ සංඝ මෝසියා භවේ කුදස්සු පිච මා අපෙක්කවා ඒ පසේ බුදුරජුන් තුල උත්තමෝ ධර්මයක් ඇතැයි මම අදහා ගත්තෙමි. උන්වහන්සේ තුල ඇති ධර්මයේ ගැනත් සිත පිහිටුවා ගත්තෙමි. මෙබඳු ඇවතුම් පැවතුම් ඇති උතුමන් හා මාගේ ඇසුර වේවා. කිසි භවයක් කෙරෙහි අපේක්ෂාවක් ඇති නොවේවායි සිත පිහිටුවා ගත්තෙමි. තස්සේව කම්මස්ස විපාකතෝ අහං සහස්සක් කත්තුන් කුරුසූප පජ්ජත තීගායු කේසු අමමේසු පානිසු විශේෂ ගාමිසු අහීන ගාමිසු මම ඒ පුණ්‍ය කර්මයේම විපාකෙන් දියුණුවට පත්වෙන සුළුව නොපිරිහෙන සුළුව ලද සම්පත් ඇතිව දීර්ඝායුෂ ඇතිව සත්‍යං කෙරෙහි නොඇලෙන සුළුව උතුරු කුරු දිවෙයිනේ දහස් වතාවක් උපන්නෙමි
තස්සේව කම්මස්ස විපාකතෝ අහං සහස්සක්කන්තුන් තිදසෝ පපජ්ජත විචිත්‍ර මාලා භරණානු ලේපිසු විසත්ත කායු පගතෝ යසස්සිසු මම මේ පුණ්‍ය කර්මයේම විපාකයෙන් විචිත්‍ර වූ මල්දම් අබරණ සුවඳ විලවුන් ඇති විශිෂ්ට වූ යස පිරිවර ඇති තවතිසා දෙවියන් අතර දහස් වතාවක් උපන්නෙමි තස්සේව කම්මස්ස විපාකතෝ අහං විමුත්ත චිත්තෝ අකිලෝ අනාසවෝ ඉමේහි මේ අන්තිම දේහ ධාරීහි සමාගමෝ ආසි හිතා හිතාසි මමේ පුණ්‍ය කර්මේම විපාකෙන් කෙලෙසුන්ගෙන් මිදුණු සිත් ඇතිව කෙලෙස් කුල් නැතිව ආශ්‍රව නැති රහත් භික්ෂුවක් වූයෙමි පිම්පව් ඉක්මවා ගිය අවසන් සිරුර දරන මේ රහතන් වහන්සේලා සමග මාගේ ඇසුර ඌයේය පච්චක්කං කමීමං අවච තථාගතෝ ජිනෝ සමිච්ඡතේ සීලවතෝ යදිච්ඡති යතා යතා මේ මනසා විචිත්තිතා තථා සමිද්දං අයමන්ති මෝ භවෝති සිල්වත් කෙනෙකුගේ යම් පැතුමක් ඇත්නම් ඒ ඉෂ්ඨවන්නේ යයි ලොව දිනෝ තථාගතයන් වහන්සේ යමක් වදාළසේක්ද ඒ බුද්ධ වචනය ප්‍රත්‍යක්ෂ දෙයක්මය මා විසින් යම් යම් දෙයක් සිතින් සිතන ලද්දේද එය සිතූ පරිද්දෙන්ම ඉෂ්ට විය මේ මාගේ අන්තිම භවයයි මෙය වාසනාව ගැන විග්‍රහ කරන වාසනා භාග්‍ය සූත්‍රයයි ඒක තින්සම්හි කප්පම්මි ජිනෝ අනේජෝ අනත් දස්සී භගවාසිකීති තස්සාපි රාජා භාතාසි කණ්ඩී බුද්දේච ධම්මේච අභිප්පසන්නෝ මෙයින් කල්ප 31කට පෙර ලොව දිනෝ තෘෂ්ණා නැති අනන්ත දැකොම් ඇති සිකී නැමැති භාග්‍යවතුන් වහන්සේ ලෝ පහළ වූසේක ඒ බුදුරජුන්ගේ සොයුරු වූ සිකණ්ඩී නම් රජු බුදුරජුන් කෙරෙහිද ධර්මයේ කෙරෙහිද අතිශයම පැහැදී සිටියේය පරිනිබුතේ ලෝක විනායකම්හි තූපං සකාසි විපුලම් මහන්තං සමත්තතෝ ගාවු තිකම් මහේසිනෝ දේවාති දේවස්ස නරුත්තමස්ස ලොව දමනය කරන සිකී බුදුරජුන් පිරිනිවන් පා වදාළ කල්හි ඒ සිකණ්ඩී රජු දේවාති දේව වූ නරෝත්තම වූ මහර්ෂීන් වහන්සේගේ ධාතු තැන්පත් කොට හාත්පස ගව්වක් පමණ විශාල වූ මහත් වූ ස්තූපයක් කළේය. තස්මින් මනුස්සෝ බලි මහ විහාරී පග්ගය්‍ය ජාතිසු මනං පහට්ටෝ වාතේන පුප්පං පතිතස්ස ඒකං නහං ගහෙත්වාන තස්සේව දාසි සතුටු සිතින් යුතු මිනිසෙක් සුගතියේ උපත පිණිස සිත පිහිටුවාගෙන ඒ ස්තූපයට පූජාවක් කළේය. ඒ පූජාවේ තිබූ මලක් සුළඟින් බිම වැටුණේය. එවිට මම මේ මලගෙන ඔහුටම දුනිමි. සෝමං අවෝචාති පසන්න චිත්තෝ තුයිහේව චේතම් පුප්පන් දදාමි තාහං ගහෙත්වා අභිරෝපයේසින් පුනප්පුනම් බුද්ධ මනුස්ස රන්තෝ ඉතා පහන්සිතින් යුතුව සිටිම් ඔහු
මට මේ පැවසුවේය මේ මල ඔබටම දෙමි එවිට මම මේ මලගෙන සිකී බුදුරජුන් පිළිබඳව නැවත නැවත ගුණසී කරමින් ඒ ස්තූපයට පූජා කළමි අජ්ජ තින්සන් තතෝ කප්පා නාබි ජානාමි දුග්ගති විනිපාතන්න ගච්ඡාමි තූප පූජා ඉන්ද පලන්ති එදා සිට අදට කල්ප 30 කි මෙතෙක් කලක් දුගතියට ගිය බවක් නොදනිමි විනිපාත නිරේට නොගියමි මේ ස්තූප පූජාවේ ඵලයයි මේ වාසනාව ගැන විග්‍රහ කරන වාසනා භාග්‍ය සූත්‍රයයි කපිලන් නාම නගරං සුවිබත්තං මහාපතං ආකින්න මිද්දං විතංච බ්‍රහ්මදත්තස්ස රාජිනෝ බ්‍රහ්මදත්ත රජුට අයත් වූ මැනවින් බෙදෙන ලද මහා මාවත් ඇති වස්ත්‍රාභරණෙන් සමෘද්ධිමත් වූ සුලභ වූ ආහාර පාන ආදී ඇති කපිල නමින් නගරයක් තිබුණේය කුම්මාසං වික්කිනින් තත්ත පංචාලානම් පුරුත්තමේ සෝහං අද්දසින් සම්බුද්ධං උපරිට්ඨං යසස්සිනං පංචාලින්ගේ ඒ උතුම් නගරේ මම පිට්ටු විකුණෙමි මම ඒ යස පිරිවර ඇති අරිට්ඨ නම් පසේ බුදුරජුන් අහසෙහි වැඩ සිටිනු දැක්කෙමි හට්ටෝ චිත්තම් පසාදෙත්වා නිමන්තේසින් නරුත්තමං අරිට්ඨං දූව භත්තේන යම්මේ ගෙහස්මින් විජ්ජත උන්වහන්සේ ගැන සිත පහදවාගෙන සතුටටපත් වූයෙමි මාගේ ගෙයි යමක් තිබුණේය එයින් නරෝත්තමෝ අරිට්ඨ පසේ බුදුරජුන්ට නිතිපතා බතින් පිදුවෙමි තතෝ ච කත්තිකෝ පුන්නෝ පුන්නමාසී උපට්ඨිතා නවං දුස්ස යුගංගයිහ අරිට්ඨස්සෝ පනාමයි එකල්හි ඉල්මස සඳ පිරුනේ පුන් පොහෝ දිනය පැමිණියේ එවිට අලුත් වස්ත්‍ර යුගලක්ගෙන අරිට්ඨ පසේ බුදු රජුන්ට පිරිනැමුවෙමි පසන්න චිත්තං ඤත්වාන පටිගන්නි නරුත්තමෝ අනුකම්පකෝ කාරුණිකෝ තණ්හා නිග්ගාතනෝ මුනි මාතුල පහම ගිය සිත් ඇති බව දැන ඒ නරෝත්තම වූ අනුකම්පා ඇති කාරුණික තණ්හා නැසූ මුනි දානෝ ඒ වස්ත්‍ර යුගල පිළිගස්සේක තාහං කම්මං කරිත්වාන කල්යාණං බුද්ධ වන්නිතං දේවේ චේව මනුස්සේ ච සන්දා විත්වා තතෝ චුතෝ මම බුදුවරුන් විසින් වර්ණනා කරන ලද කල්යාණෝ පුණ්‍ය කර්මේ කොට දෙව්ලොවේද මිනිස් ලොවේද සැරිසරා එයින් චුත වූ යමි බාරාණසියන් නගරේ සෙට්ටිස්ස ඒක පුත්තකෝ අඩ්ඩේ කුලස්මින් උපපජ්ජින් පානේහිච්ච පියතරු බරණස් නගරේ මහාසාර වූ සිටුකුලෙහි සිටුතුමාගේ පණටත් වඩා අතිශයින්ම ප්‍රිය වූ එකම පුත්‍රව උපන්නෙමි තතෝච විඤ්ඤු තම්පත්තෝ දේවපුත්තේන චෝදිතෝ පාසාදා ඕරුහිත්වාන සම්බුද්ධ මුප සංකමි එහිදී නුවණැති බවට පත් වූ මම දිව්‍ය පුත්‍රයෙකු විසින් සංවේගයට පත් කරන ලදුව ප්‍රාසාදයෙන් බැස සම්මා සම්බුදු රජුන් කරා එළඹියෙමි
සෝමේ ධම්ම මදේසී අනුකම්පාය ගෝතමෝ දුක්ඛං දුක්ඛ සමුප්පාදං දුක්ඛස්සච අතික්කම. ඒ ගෞතම බුදුරජාණෝ අනුකම්පා උපදවාගෙන මාහට දහම් දෙසුසේක. දුකත් දුක් උපදවන හේතුවත් දුක් උපදවන හේතුව ඉක්මවා යාමත්. අරියං චට්ඨාංගිකං මග්ගං දුක්ඛූප සමගාමිනං චත්තාරි අරිය සච්ඡානි මුනි ධම්ම මදේසයි. දුක් සංසිඳීම පිණිස පවතින ආර්ය අෂ්ටාංගික මාර්ගයත් යන මේ චතුරාරි සත්‍ය පිළිබඳව මුනි දානෝ දහම් දෙසුසේක. තස්සාහං වචනං සුත්වා විහෙරින් සාසනේ රතෝ සමතං පටි විජ්ජාහං ප්‍රතින්දිව මතන්තිතෝ. මමේ මුනිදානන්ගේ වචනය අසා බුදු සසුනේ සිත් අලවා වාසය කළෙමි. දිවා රෑ දෙකෙහි අලස නොයෙමි. මම සමාධිය ප්‍රතිවේද කළෙමි. අජ්ජත්තංච බහිද්දාච යේමේ විජ්ජෙන්සු ආසවා සබ්බේ ආසුන් සමුච්චින්නා නච උපජ්ජරේ පුන. මාතුලත් බාහිර අරමුණු කෙරෙහිත් යම් ආශ්‍රයෝ මාතුල දකින්නට ලැබුණා හෝද ඒ සියලු ආශ්‍රවයෝ මුළුමනින්ම නැසී ගියාහ. ඒවා යලි කිසිදා නූපදිති. පරියන්ත කතං දුක්ඛං චරිමෝයං සමුස්සයෝ ජාති මරණ සංසාරෝ නත්ති දානී පුනබ්භවෝති. සසර දුක අවසන් කරන ලද්දේ මේ තිබෙන්නේ අන්තිම සිරුරයි. ඉපදෙන මැරෙන සසරෙන් යුක්ත වූ පුනර්භවය දැන් මට නැත්තේය. මේ වාසනාව ගැන විග්‍රහ කරන වාසනා භාග්‍ය සූත්‍රයයි.